ඊයේ දෙහිවල නිවසක ඇති වූ ගින්නෙන් වෛද්‍ය ගැබෙනි මිරිය මියගොස් වෛද්‍ය සැමියා සහ පස්හැවිරිදි දරුවා පිළිස්සුම් තුවාල ලබා රෝහල්ගත කර ඇත. මියගොස් ඇත්තේ හොරණ මූලික රෝහලේ හිටපු වෛද්‍යවරයෙකු 32 වැනි විදර්ශනී ඩයස් මහත්මියයි. ඇය පස්මස් ගැබිනියකි. ඇගේ සැමියා වන ජයවර්ධනපුර රෝහලේ අක්ෂි වෛද්‍ය 36 වැනි අනුරංග ඩයස් මහතා සහ සිව් හැවිරිදි පුත්‍රයා අසාධ්‍ය තත්ත්වෙන් කළුබෝවිල රෝහලේ දැඩි සත්කාර ඒකකේ ප්‍රතිකාර ලබන බව එම රෝහලේ අධ්‍යක්ෂ වෛද්‍ය අසේල ගුණවර්ධන මහතා පවසා සිටියා. ගින්නෙන් බරපතල පිළිසුම් තුවාල ලබා සිටි වෛද්‍යවරිය රෝහල්ගත කරන විටත් මියගොස් සිටි බවද වෛද්‍ය ගුණවර්ධන මහතා පවසා සිටියා. ගින්න හටගත් අවස්ථාවේ වෛද්‍යවරයාගේ 63 වැනි මවද නිවසේ සිට ඇති අතර ඇයට කිසිදු අනතුරක් සිදුවී නැති බවද පොලිසිය කියා සිටියා. ගින්න හටගෙන නිවස දුමෙන් වැසී යද්දී පහත මාලයේ සිටි වෛද්‍යවරයාගේ මව ඉහළ මාලයේ සිට වෛද්‍ය පුතුට සහ ලේලිට කතා කොට ඉක්මනින් නිවසින් පැන ගැනීම සඳහා පහළට පැමිණෙන ලෙස කියා ඇයට ඉහළ මාලයට පැමිණෙන ලෙස ඒ දෙදෙනා පවසා ඇති බව මූලික පරීක්ෂණවලදී හෙළි වී තිබෙනවා. කෙසේ වෙතත් අසනීප තත්ත්වයෙන් පසු මවට දුමාරිය මැදින් ඉහළ මාලයට යෑමට නොහැකි වූ නිසා ඇය නිවසින් පිටතට පැමිණ ඇති බවත් ඊට සුළු වේලාවකට පසුව මුළු නිවසම දුමෙන් සහ ගින්නෙන් වැසී ගොස් ඇති බවත් පොලිසිය පවසා සිටියා. බෙල්ලන්විල සෝමරත්න මාවතේ නිවස ගිනිගන්නා බවට බොරලැස්ගමුව පොලිස් ස්ථානාධිපති ප්‍රියංක සිල්වා මහතාට ලැබුණු තොරතුරුකට අනුව වහා ක්‍රියාත්මක වුණු ස්ථානාධිපතිවරයා ඒ පිළිබඳව දෙහිවල ගල්කිස මහනගර සභාවේ ගිනි නිවන ඒකකයට දන්වා සිය නිලධාරින්ද සමග එම ස්ථානයට යන විට වෛද්‍ය යුවළ සහ දරුවා ගින්නට කොට වී සිටි අතර ඔහු ප්‍රදේශවාසීන්ගේ සහ ගිනි නිවන නිලධාරින්ගේ සහයෙන් ඔවුන් බේරා ගැනීමේ මෙහෙයුමක් ක්‍රියාත්මක කර තිබුණා. යාබද නිවෙස්වල කොන්ක්‍රීට් බැමිවල ඉනිමන් තබා වෛද්‍ය යුවළ පදිංචි දෙමහල් නිවසේ වහලට නැගගත් පොලිස් නිලධාරීන් හා ගිනි නිවන නිලධාරීන් වහලේ සෙවිලි තහඩු කඩා නිවස පරීක්ෂා කරද්දී වෛද්‍ය යුවළ සහ දරුවා නානකමරේ වැටී සිටිනු දැක තිබුණා. වෛද්‍යවල සහ දරුවා ඒවන විට සිහි විසන්‍යව සිටි අතර පොලිස් සහ ගිනි නිවන නිලධාරීන් මහත් ආයාසයක් දරා නිවසට බැස පළමුව දරුවා පිටතටගෙන බොරලැස්ගමුව පොලිසිය නතර කර තිබූ 19:90 සුවසැරිය ගිලන් රථයෙන් රෝහල්ට යවා ඇති අතර ඉන් පසුව පිටතටගත් වෛද්‍යවල බොරලැස්ගමුව පොලිසිය ජීප් රථය මගින් රෝහල්ට යවා තිබුණා. පොලිස් නිලධාරීන් සහ ගිනි නිවන නිලධාරීන් නිවසේ වහලේ තහඩුව කඩා බලන විට වෛද්‍යවල සහ දරුවා නානකාමරේ ජලකරාමේ විවෘත කරගෙන සිට ඇති බවද පොලිසිය සඳහන් කරා. ගින්නට හේතුව මෙතෙක් අනාවරණය වී නැතයි බොරලැස්ගමුව පොලිස් ස්ථානාධිපතිවරයා කියා සිටියා. ගින්නෙන් නිවසේ සියලු දේපළ විනාශ වී ඇති අතර බිත්තිවලට පවා බරපතල හානි සිදු වී ඇති බවද පොලිසිය සඳහන් කළා. මියගිය වෛද්‍යවරිය සහ තුවාල ලබා සිටින ඇගේ අක්ෂ වෛද්‍ය සැමියා මෙම නිවසට යාබදව පෞද්ගලික වෛද්‍ය මධ්‍යස්ථානයක් පවත්වාගෙන ගොස් තිබෙනවා. ගින්නට හේතුව සොයා ගැනීමට රස පරීක්ෂක දෙපාර්තමේන්තුවේ නිලධාරින්ද කැඳවීමට නියමිතව තිබෙනවා. ඔබ තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් වීඩියෝස් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.